Yo, what's up? වෙන්නද? ඉතින් ladies and gentlemen, අපි ලොං වීඩියෝ එකක් දානවා. බලන්න. එච්චරයි කියන්නේ. අපි යන් ඉතින්. මට නම් මොකුත් කියන්න දෙයක් නෑ. එයා ඔක්කොම කිව්වා. අයියෝ ප්‍රනීත්, මගේ iPhone එක අර බෝලේ වැදුනා. අර අර උඹමයි ඒ බෝලේ දාලා දුන්නේ මට මතකද iPhone එක ෆුල් කලර් බෝලේ බං. අනේ බෝලේ නැති වුණා. අනේ ප්‍රනීත්, අර බෝලේ අර ස්ක්‍රීන්ෂොට් එක මම ගහන්න පුළුවන් බෝලේ වයින් නැති වුණා. බෝලේ කියලා එහෙම කියන්න එපා. එක්ක මුලින් කියන්න ඕනේ ස්ක්‍රීන්ෂොට් ගහන්න තියෙන බෝලේ කියලා. Women. Women. හොඳට නිදාගෙන ඉද්දි මහ රෑ එකපාරටම වීඩියෝ කෝල් එකක් අහනවා. මහ රෑට වීඩියෝ කෝල් ගන්න එපා. එපා නෙමෙයි, තහනම්. Okay. අනේ රාජ. ඌමද මන්ද? ගන්න එපා. මොකේකි? නමක් වැටෙන්නේ නැද්ද? ඌගේ දත් ටික විතරයි පේන්නේ. ඌ අර ඊ මැද දතක් නෑ ඌගේ. විට විට බං. ආ, විට. බයින පල්ලෙහාට බයින බයින පල්ලෙහාට. Okay. ඒ මොකද මේ? මාල ඇයි ඇයි? ඊ කොළවල ඇයි? මාස්ක් එකේ අර ලෝකෙ. බලයන් බං එන්න. Why are you running? ඉස්සරි ලස්සනයි නේ බං. ගැව්වා. A few moments ගැව්වා. later. ඒක වරු. मैं पुदीना देखा नक नगीना देखा चिकनी चमेली देखी चिकना कमीना देखा चामी जिधर हो की चीट किया ते सारे तारे बोले गिली गिली अक्खा। ඇඩ් එකක් ඒ ඇඩ් යන්නේ ඇයි? ඒක වැඩ නෑ, ඇඩ් එක. ඒ ඇඩ් එක ඇඩ් එක ප්‍රධාන. ඇඩ් දාන්න එපා මෙතන. කවුද SA2ද SA2ද දාන්න එපා. ගෝල් එකම නේ. ඉතින් හරි මේක දාලා තියෙන්නේ. යාළුවගෙන් උඹේ මගේ තියෙන වෙනසක් කියන්න කිව්වහම ඌ මට කෑල්ලක් ඉන්නවා උඹට නෑ කියලා කිව්වා. ඇයි ඇයි උඹට කෑල්ලක් නෑ මට කෑල්ලක් ඉන්නවා. රියල් දුක. වැඩක් නෑ උඹට එකක් නෑ. මොකද්ද? කියපන් රියල් දුක කියපන්. අපි මේක බලමු. ඌ දැක්කනේ මගේ. උණු කඳුළු මෙයාත් මේ හිනා වුණාට ස්මයිලින් පේන් තමයි. Nope. දොල්. එහෙම නෑ. පිස්සු කරලා නේ. උන් රේ බයි. ඊ මොකෙද්ද බං? පිස්සු කරලා නෑ. ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. ආ නෑ නෑ පිස්සු කරලා නෙමෙයි. ආ ඕස්ට්‍රේලියාවේ ඉන්නවා නේද? ඕස්ට්‍රේලියාවේ ඉඳලා තුඹ ටී-ෂර්ට් එකක් ගන්න සල්ලි නැන්ද ටීක්. කිමු මචන්න ගිහිල්ලා ගියෙත් නෑ. වැඩක් නෑ. වැඩක් නෑ අයියෝ මොකද බං? පොඩ්ඩක් බලමු කා පොඩ්ඩක්. Same situation. යට ඉන්න. ඒ මාව මට යන්න තියෙන්නේ. මොන හුන්නස් ගිරියක්ද තාලෝ කරන්නේ මගේ කකුල කපන්නද ගස් සුලම හදන්නේ තෝ මරනවා. හරි හරි මේකට තමයි එතකොට පෙඩිකියුර් කියන්නේ නේ. දැන් මේක කරලා නේල් ආර්ට් එකකුත් දානවද? මං හිතුවේ මේව කරන්නේ කෙල්ලෝ විතරයි කියලා. මේ ටවල් එකෙන් නම් මාර සුවඳක් එනවා ඈ. ඔයා තලවටුගොඩ පැත්තේ මොනවා හරි වැඩ වගයක් කරාද? ඕක කරලා ඉවරලා මෙන්න මේ කකුලත් කරන්න. එහෙමත් ෆේෂියල් එකක් කරලා අයිබ්‍රෝසුත් හැදුවොත් ඔක්කොටම 5000යි ගන්න. මේ මේ මෙන්න මෙන්න මේ මෙතන යටිපතුල යන්නේ. ආ අයියෝ කොහෙන් හිතනවද මන්ද බං? සර්විස් එක හොඳද? සර්විස් එක නම් හොඳයි බොලේ. මෙන්න තියෙනවා 5000 කොලේ. ඔයා එනවද බලන්න මගේ කැරක්ටර් එක. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you. Like කරන්න. වැඩි. මට යන්න කමෙන්ට් කරන්න නම් කම්මැලි මොන නෑ. හුන්නස් ගිරියක්ද එයත් එක්ක වලියක් දාගෙන වැරදිලා මගේ අත වැදුනා. හ්ම්. ඉඳලා හමාර. කවුද මොකද ජෙරම්ද කවුද ඉන්නේ? අර මයික් එක දික් කරන එක. උගේ මූණ බලහන් පොඩ්ඩක්. උගේ මූණ බලහන් ඔන්න බලහන්. ඌ බය වෙලා තින්නේ. අර අර මේ බලහන් උගේ මූණ. ඌටත් එපා ඉතින් මොන මගුලක්ද මොන මගුලක්ද ඔය මේක? මේ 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 මේකට හිනා වෙලා කියලා වෙයි. මේ බලන්න නිකන් සොයිසා වගේ බං පොඩ්ඩක්. වෙනි එකේ සොයිසාගෙන් සොයිසා ෆීමේල් වර්ෂන් එක මේ ඉන්නේ. ෆීමේල් වර්ෂන් එක වගේ පොඩ්ඩක්. මේ කොටා මහත්තයා ඉන්නවා. සිස්ටර් what කියලා දාලා තියෙන්නේ. බක මූණෝ බක බක ගෑවට ඒ කියන හැමදේම පිළිගන්න යන්න එපා. බක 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 බක. ඔයගොල්ලෝ පැත්තේ බක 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 කියන බක මූණෙක් හිටියොත් වහාම අටපත්ත මට දැනුම් දෙන්න. අටපට්ට ඕනේ නෑ අපිට මැසේජ් එකක්. අපිට මැසේජ් එකක් දාන්නකෝ. අපි ආව හොයාගෙන එනවා. අනිවාර්යෙන්. ඕගොල්ලොත් එනවද? පාන් කන්න? මං පාන් ගෙනාවා. පාන් ගෙනල්ලා සම්බෝලයක් හැදුවා. මේ තියෙන්නේ ඒ සම්බෝලේ. ඔයගොල්ලෝ කැමතිද? තක්කාලි දාලා, ගම්මිරිස් දාලා, අම්මිරිස් දාලා මාර රසට තියෙනවා මේ සම්බෝලේ. මේ මවුලු කෑම පොඩ්ඩකුත් පාන් දෙක තුනක් එක්ක වුණත් කන්න පුළුවන්. ඕක ඉතින් මොකද්ද ඒකේ තියෙන අවුල? කිසි අවුලක් නෑ. ඔව් ඔයාලට ආරාධනා කරනවා පාන් කන්න. සම්බෝල නම් මදි. දැන් මෙතන කොල්ලෝ 1000ක් විතර ගියහම මදිනේ. ඌ තව හදන්න. 1000ක් කියන්නේ එක නෑ, මං හිතන්නේ හොඳක් කියපු උන්ට ඉන්නේ අපි විතරයි. මෙහෙමයි. කොහොමද? දැන් ඇඬුවයි කියලා උඹට කරන්න පුළුවන් දෙයක් නෑ ලචි. උඹට ඕන නම් මට කියන්න දැන් පිස්ටල් එක අදින්න. ඔඩෝ වෙස්පා. හැබැයි ඒක ළඟ යනකොටම උඹ පෙනේරයක් වෙයි. පෙනේරියක්? හොඳ බලපන් වටපිට ටික. මිනිහට වැඩ නෑ මේ දවස්වල. යාළුවෙකුත් ඉන්න. ඇයි මොකද බලන්නේ? ඕ නෑනේ. ඔක්කොම එකේ තියෙනවා. ආ ආ ආ. මෙහෙමයි. කොහොමද? දැන් අපි දැක්කා කොහොමද? අපි දැක්කා කොහොමද කියලා. ඇත්තටම. සුපිරි සුපිරි. මේ Good job. මේ ලොකු අයියා මොකද්ද කියන්නේ? ලොකු අයියා. මත්පැන් පානය කරන ප්‍රචණ්ඩකාරී. ඇත්තටම අපි නෙමේ මත්පැන් පානය කරාම අපේ යාළුවෝ. යාළුවෝ. අඩෝ වැද්ද බං. මූණ නැහැ ආතල්ලක් ගන්න. සගත් දාන් ඉන්නේ යකෝ. නෑ නෑ පේන්නේ නෑ. නෑ. ගොඩක් වෙලා දෙන්නේ නෑ. ආතල්ලේ කුඩු කරන්නේ. ලංකාවේ කොහෙන්වත් හොයාගන්න බැරි අපෙන් විතරක් මිලදී ගන්න පුළුවන් 100%ක් ඇත්තම ගෑල් ළමෙක්ගේ ස්වරූපයටම හදපු මේ සුපිරිම සුපිරි බොරු ඩමියක් ඔයාටත් පුළුවන් අපෙන් මිලදී ගන්න රුපියල් 3500කට. ඉතින් මිනිස්සුන්ගේ හමට අඩු නෑ. 100%ක්ම සමාන වෙන විදිහට සුපිරිම සොෆ්ට් විදිහට හදපු සුපිරිම මැටීරියල් වලින් තමයි මේ සුපිරිම ඩමිය හදලා තියෙන්නේ. ඔයාටත් පුළුවන් මේ ලස්සනම ලස්සන ගෑල් ළමයිගේ ඩමියක් අපෙන් මිලදී ගන්න. බියෙන් කඳුලෙන් ගෙවූ කාලය දැන් ඉතින් අවසන්. ඔන්න ගනින් එක. මොකද්ද? මං අරන් දෙන්නද ඒක? ෆෝන් නම්බරේ දැන් මෙන්න නිකන් කෝල් එකක් ගන්න. කොකෝ පේමන්ට් තියෙනවද දන්නේ නෑ නේද? කොකෝ තියෙනවනම් දැන් ගන්නවා. දැන් ගන්න. Just now කරන්න, just now. Just now. අම්මේ කපීරනෝ පාරේ. Shut the fuck up. Oh my god. Ha ha ha. Funny. Wait a minute. Who are you? පැතුම්ද? ආ පැතුම් නෙමෙයි. පැතුම්? Hold up. Wait a minute. අම්මා. ආදු. යෝ සංගක්කාර. සංගක්කාර. සංගක්කාර සංඝ වර්ෂන් එක. ඒක නෑ සංගක්කාර. සංග ඔව් සංග ඔව් ඔව් නෑ සංගක්කාර මමත් නේ මෙහා දකුණත් මම හමුදුරු දකුණ. එතකොට සංගක්කාර සංඝ වර්ෂන්. එයාත් එක්ක නෑ මේ. තමා තියෙනවා. ඔයා අවු වෙනකන් තමා ඉන්නවා. එහෙම ඉතින් අවු වෙන්න තරම් මං ඒ මනුස්සයාට වැරැද්දක් කළා නෑ. වැරැද්දකට කියලා කරේ ඔයාව සෙට් කරගත්ත එක විතරයි. එව්ව නම් මන් දන්නේ නෑ. ඔයා අවු වෙන තැන කපන්න තමා ඉන්නවා. කපන්න? නෑ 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 නෑ. ඒ මනුස්සයා දිහා බැලුවම එච්චර දරුණු පාටක් මට පේන්නේ නෑ. ඔයා මාව කසාද බඳිනව නම් කොහොමත් කපන්න තමා වෙනවා. අපේ අප්පට හොඳටම ඇත්තටම කපන්න වෙනවනේ. මේ කවුද? දන්න පැංචි. ඈ? කවුද? කිරි පැංචා. ඈ? එතකොට මේ කවුද? මේ කවුද? කලිසම අස්සේ පැංචෝ නැද්ද? කලිසම අස්සේ පැංචෙක් නෑ. එක්ක මූණා පෙන්නන්න.